Hi everyone, welcome to Royce Teacher's YouTube channel. ඔන්න අදත් මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඉංග්‍රීසි වාක්‍ය කටපාඩම් කරගෙන ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වෙන්න නෙවෙයි. ඔයාලට කියන්න අවශ්‍ය වාක්‍ය ඉංග්‍රීසියෙන් හදාගෙන ඔයාලා කොහොමද තනියම ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වෙන්නේ කියලා. ඉතින් ඔයාලා අද නම් මගේ වීඩියෝ එකක් මුලටම බලන්නේ. මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න, share කරන්න. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ අනාගතේ නැත්නම් ඉස්සරහට අපිට කරන්න නැති දෙයක් ගැන අපි කොහොමද ඉංග්‍රීසියෙන් කතා කරන්න කියලා. හොඳට මතක තියාගන්න අනාගතයේදී අපට කරන්න නැති දෙයක් ගැන අපි කොහොමද ඉංග්‍රීසියෙන් කතා කරන්න කියලා. ඉතින් මෙතනදී අපි භාවිතා කරන්නේ don't have to, doesn't have to, don't have to, doesn't have to. ඉතින් මම මගේ කලින් වීඩියෝස් වලින් ඔයාලට කියලා දීලා තියෙනවා don't යොදන්නේ I ඇතුළු සියලුම බහුවචන නාමපද සමග. don't යොදන්නේ I ඇතුළු සියලුම බහුවචන නාමපද සමග. doesn't යොදන්නේ I හැර සියලුම ඒකවචන නාමපද සමග. doesn't I හැර සියලුම ඒකවචන නාමපද සමග. එතකොට ඇයට කරන්න නැහැ නම් අපි කියනවා she doesn't have to. she නම් ඒකවචනයක් එහෙනම් අපි යොදන්නේ doesn't. she doesn't have to. ඇයට කරන්න නැහැ she doesn't have to. ඔහුට කරන්න නැහැ he doesn't have to. he doesn't have to. I එක දාන්නේ don't එහෙනම් මට කරන්න නැත්තම් I don't have to. I don't have to. ඔවුන්ට කරන්න නැත්තම් ඔවුන් නම් they එහෙනම් don't. they ඒක බහුවචන එහෙනම් අපි යොදන්නේ don't. they don't have to. they don't have to. රවිට කරන්න නැහැ. රවි කියන්නේ ඒකවචන එහෙනම් doesn't. රවි doesn't have to. රවි doesn't have to. අම්මට කරන්න නැහැ. mom doesn't have to. mom doesn't have to. ළමයින්ට කරන්න නැහැ. children don't have to. children don't have to. එතකොට අපිට මෙන්න මෙහෙම කියන්න උනොත් මට අද කරන්න කිසිම විශේෂ වැඩක් නැහැ. නැත්නම් අද මට කරන්න කිසිම විශේෂ දෙයක් නැහැ. බලනකොට වාක්‍ය දිගයි වගේ. උනට හරිම ලේසි. මට කරන්න නැත්තම් I don't have to do. I don't have to do. do කියන්නේ කරනවා. I don't have to do කිසිම විශේෂ දෙයක්. Any special thing today. Any special thing today. I don't have to do any special thing today. මට අද කිසිම විශේෂ දෙයක් නැහැ කරන්න. I don't have to do any special thing today. බලන්න හරිම ලේසි. වාක්‍ය දිග වගේ පෙනුනට වාක්‍ය අපිට ට්‍රාන්ස්ලේට් කරගන්න ලේසි. ඇයට මුදල් ගෙවන්න නැහැ. මුදල් ගෙවනවට අපි කියනවා pay. ඇයට නැහැ. ඇය නම් ඒක වචන එහෙනම් doesn't. she doesn't have to. she doesn't have to pay money. she doesn't have to pay money. ඇයට මුදල් ගෙවන්න නැහැ. අම්මට රෙදි සෝදන්න නැහැ. අම්මා නම් mom ඒක වචනයක් එහෙනම් doesn't. mom doesn't have to wash clothes. mom doesn't have to wash clothes. අම්මට රෙදි සෝදන්න නැහැ. ඔහුට කායික අලුත් වැඩියා කරන්න නැහැ. අලුත් වැඩියා කරනකොට අපි කියන repair. ඔහුට නැත්තම් he doesn't have. he doesn't have to repair the car. he doesn't have to repair the car. ඔහුට කායික අලුත් වැඩියා කරන්න නැහැ. අපිට ගේ තීන්ත ගන්න නැහැ. තීන්ත ගන්නට අපි කියන paint කරනවා paint. we don't have to paint the house. we don't have to paint the house. අපිට ගේ තීන්ත ගන්න නැහැ. we don't have to paint the house. ඔහුට අද රැට එළියට යන්න නැහැ. ඔහුට නෑ නම් he doesn't have. he doesn't have to go out tonight. he doesn't have to go out tonight. අද ඔහුට එළියට යන්න නැහැ. he doesn't have to go out tonight. tonight කියනවා අද රෑ. ඔවුන්ට එළවලු මිලදී ගන්න නැහැ. ඒ කියන්නේ අවශ්‍ය නැහැ එළවලු ගන්න කියන තේරුමේ කියන්නේ. එහෙනම් ඔවුන්ට නැත්තම් they don't have to. they don't have to
buy vegetables. They don't have to buy vegetables. ඔවුන්ට එළවලු මිලදී ගන්න නැහැ. ඒ කියන්නේ අවශ්‍ය නැහැ ගන්න කියන තේරුම. ඇයට ගේ පිරිසිදු කරන්න නැහැ. ඇයට නෑ she doesn't have. She doesn't have to clean the house. She doesn't have to clean the house. මම මේ වාක්‍ය කියනකොට ඔයාලා මගෙත් එක කියන්න. එතකොට කටට වචන හුරු වෙනවා. හරියට ප්‍රොනන්සියේෂන් ඉගෙන ගන්නවා. ඉතින් මගෙත් එක කියලා කට හුරු කරගන්න. ඇයට ගේ පිරිසිදු කරන්න නැත්නම් she doesn't have to clean the house. මට ඇඳුම් අයන් කරන්න නැහැ. මට ඇඳුම් අයන් කරන්න ස්ථිරික කරන්න නැහැ. මට නැත්තම් I don't have to. I don't have to iron clothes. I don't have to iron clothes. මට කිසිම ෆෝරමයක් පුරවන්න නැහැ. පුරවන්නට අපි කියන fill. I don't have to fill any form. I don't have to fill any form. මට කිසිම ෆෝරමයක් පුරවන්න නැහැ. ළමයින්ට දෙමළ ඉගෙන ගන්න නැහැ. ළමයින්ට නෑ children don't have to. Children don't have to learn Tamil. Children don't have to learn Tamil. ළමයින්ට දෙමළ ඉගෙන ගන්න නැහැ. Children don't have to learn Tamil. අද අම්මට ඔෆිස් යන්න නැහැ. අම්මට නෑ mom doesn't have. Mom doesn't have to go to office today. Mom doesn't have to go to office today. අද අම්මට ඔෆිස් යන්න නැහැ. Mom doesn't have to go to office today. අද ළමයින්ට ගෙදර වැඩ කරන්න නැහැ. එහෙනම් ළමයින්ට නෑ children don't have to do homework today. Children don't have to do homework today. ඇයට ඇඳුමක් මහන්න නැහැ. ඇයට නැත්තම් she doesn't have. She doesn't have to sew a dress today. She doesn't have to sew a dress today. ඇයට අද ඇඳුමක් මහන්න නැහැ. අද මේරිට උයන්න නැහැ. ඒ කියන්නේ අපිට කෑම තියෙනවා. එහෙනම් අද මේරිට උයන්න නැහැ. එහෙනම් මේරි නම් singular එහෙනම් doesn't. Mary doesn't have to cook today. Mary doesn't have to cook today. අද මේරිට උයන්න නැහැ. Mary doesn't have to cook today. අද අපිට මාකට් යන්න නැහැ. ඒ කියන්නේ එළවලු තියෙනවා. අද අපිට මාකට් යන්න නැහැ. එහෙනම් අපි නම් we නම් බහුවචනයක්. එහෙනම් don't. We don't have to go to market today. We don't have to go to market today. මට අද ක්ලාස් යන්න නැහැ. I don't have to go to class today. I don't have to go to class today. මට අතු ගන්න නැහැ. I don't have to sweep. I don't have to sweep. ඔහුට පැලවලට වතුර දාන්න නැහැ. ඔහුට පැලවලට වතුර දාන්න නැහැ. He doesn't have to water the plants. She doesn't have to water the plants. ඔහුට පැලවලට වතුර දාන්න නැහැ. He doesn't have to water the plants. ඉතින් බලන්න හරිම ලේසි. මෙන්න මේ විදිහට ඔයාලට ඉංග්‍රීසියෙන් කතා කරන්න අවශ්‍ය වාක්‍ය ඔයාලා තනියම හදාගෙන ඉංග්‍රීසියෙන් කතා කරන්න පුහුණු වෙන්න. ඉංග්‍රීසියෙන් කතා කරන්න නම් අපි කට තමයි හුරු කරගන්න ඕනේ. ඉතින් මේ වාක්‍ය ඔයාලම හදාගෙන ප්‍රැක්ටිස් කරන්න. පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරන්න. ගෙදර අයත් එක්ක කතා කරන්න. ගෙදර තමයි හොඳම තැන ඔයාලට ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වෙන්න. ඉතින් එහෙම ප්‍රැක්ටිස් කරලා තියාගන්න. මේ වගේ තවත් සරල වාක්‍ය රටාවක් උගන්වන්න මම ඔයාලට තවත් වීඩියෝ එකකින් මුණ ගැහෙන්නම්. ඉතින් තාම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න